දුවේ පුතේ අද අපි කතා කරන්නේ බොක්ස් එකක් අඳින විදිහ ගැන. එතකොට ඔයාලට 6 වසරේ ඉඳන් 13 වසරට එනකම්ම ද්‍රව්‍ය සම්පින්ඩනවලට අනිවාර්යෙන්ම මේ කාඩ්බෝඩ් බොක්ස් එක හෝ මේ බොක්ස් එකේ හැඩයෙන් හැදෙන වෙනත් වස්තුවක් නැත්තම් වෙනත් ද්‍රව්‍යයක් අනිවාර්යෙන්ම අඳින්න එනවා. ඒ හින්දා ඔයාලා මේ බොක්ස් එක අඳින විදිහ හරියටම පුරුදු වුණොත් ඒක හරිම පහසුවක් වෙයි ඉස්සරහට ද්‍රව්‍ය සම්පින්ඩනවලට යොදා ගන්නකොට. ඒ වගේමයි අපි මේ වස්තු ඇඳලා පුරුදු වෙන්නේ අනිත් නැත්නම් ප්‍රකාශන චිත්‍රවලටත් ඒ හා සමාන හැඩ අඳිනකොට ඔයාලට ප්‍රයෝජනයක් වෙන හින්දා. එතකොට අද කතා කරන්නේ ලේසියෙන්ම බොක්ස් එකක් අඳින්නේ කොහොමද, ඒක පාට කරන්නේ කොහොමද කියන දේ ගැන. ඒකෙදී ඔයාලා දන්නවා පර්යාවලෝකන ලක්ෂණය ගැන. ළඟ තියෙන දේ විශාලවත්, ඈත තියෙන දේ කුඩාවටත් පේන මේ ලක්ෂණය අපි මේ බොක්ස් එක අඳිනකොටත් ඒකට යොදා ගන්නවා. ඒ හින්දා අපිට මේ බොක්ස් එකේ හැඩය හරියට අඳුර ගන්න ලේසි වෙනවා. එතකොට මම මුලින්ම කරන්නේ පළවෙනි රේඛාව, මේ මැද තියෙන රේඛාව අඳින එක. ඔයාලට පුරුදු වෙද්දි ගෙදරදී මේ විදිහට දෙපසට ඇල රේඛා දෙක ගානේ ඔයාලට මේ ඉරි 4 ඇඳ ගන්න පුළුවන්. ඒ වගේම මතක තියාගන්න මේ ආනත ඉරි අඳිනකොට ඔයාලට අර පර්යාවලෝකන ලක්ෂණය මේ විදිහට මතු කරගන්න පුළුවන් වෙනවා. එතකොට අර දෙපැත්තට අපි ඇඳම ඉරි දෙක අවශ්‍ය මිම්මෙදි නැත්නම් අවශ්‍ය දුර තියලා ඒක මැනගෙන ඔයාලට මේ ඉරි දෙක යා කරගන්න පුළුවන්. හැබැයි කිසිම විදිහකින් මේ ඉරි ඇද වෙන්න බෑ. මොකද පෙට්ටියක ඉරි කිසිම විටක ඇද වෙන්නේ නැති හින්දා. එතකොට පෙට්ටියක් අඳිනකොට මුලින්ම අපි මේ විදිහට මැද රේඛාව ඇඳ ගන්නවා කෙලේ. නැත්තම් රේඛාවක් ඇඳලා ඒකේ අවශ්‍ය උස මට්ටම ලකුණු කරගන්නත් අපිට පුළුවන්. ඊළඟට අපිට තියෙන්නේ යට කොටසේ පර්යාවලෝකන ලක්ෂණය ගැනත් හිතලා ඇල රේඛා දෙකක්, එහෙම නැත්තම් අපි නිකන් දිගෑරපු V අක්ෂරයක හැඩයට මේ ඇල රේඛා දෙක අඳිනවා. ඊළඟට උඩ අපි මේ මාක් කරගන්නවා අවශ්‍ය උස. ඊට පස්සේ උඩ කොටස අපි මේ Y අකුරක හැඩයට දිගෑරපු නැත්නම් ආනත ඉරි දෙකක් මේ විදිහට අඳ ගන්නවා. ඊළඟට ඔයාලට අවශ්‍ය දුර මැනලා කිසිම විදිහකින් ඇද වෙන්නේ නැති වෙන්න මේ ඉරි දෙක යා කරගන්නවා. හැබැයි මේ විදිහට ඉරි ඇද වෙන්න බෑ. ඒක කෙලින් හදා ගන්න ඕනේ. ඊට පස්සේ උඩ කොටස අපි අර මුළු ටික යා කරලා උඩ කොටස හදා ගන්නවා. ඔන්න ඔය විදිහට තමයි අපි සරලව මේ බොක්ස් එකක් අඳින්නේ. මේක හරිම පහසුවක් වෙයි. මැද ඉර ඇඳා ඊට පස්සේ දිගෑරපු V අකුරක හැඩේ යට කොටසට ඇල ඉරි දෙක අඳිනවා. උඩට දිගෑරපු Y අකුරක හැඩයට මේ වගේ ඇඳ ගන්නවා. ඊළඟට අර දිගට තියෙන ඉරි දෙකේ අවශ්‍ය මිම්මට ඔයාලා මේ ඉරි දෙක කෙලින් ඉරකින් නැත්නම් ඍජු රේඛාවකින් යා කරගන්න ඕන. ඊට පස්සේ උඩ තියෙන මේ මුළු දෙක යා කරගෙන උඩ කොටස පෙට්ටියේ ඔයාලට ඇඳ ගන්න පුළුවන්. මේක තමයි ඔයාලට බොක්ස් එකක් නැත්නම් කාඩ්බෝඩ් පෙට්ටියක් ඔයාලට දෙන මේක අඳින්න තියෙන ලේසිම පහසුම සහ හරිම විදිහ. කිසිම විදිහකින් රේඛා ඇල වෙන්න බෑ, ඇද වෙන්න බෑ. ඒ වගේම මේ පර්යාවලෝකන ලක්ෂණ නැත්තම් මේ දුරට යනකොට කුඩා වෙලා පේන ලක්ෂණය අනිවාර්යයෙන්ම මතු කරලා පෙන්වන්නම ඕනේ. ඔය විදිහට අපිට පුළුවන් මේ බොක්ස් එක ඇඳ ගන්න. එතකොට ඔයාලට පොඩි කාලේ ඉඳන් මේක පුරුදු වෙනකොට ඔයාලට හරිම පහසුයි ඉස්සරහට ඉගෙන ගන්න. ඒ විදිහටම ඔයාලට මේ බොක්ස් වල විවිධ හැඩ ඇඳ ගන්න පුළුවන්. දිගටි හැඩ, ඊළඟට ඝනක ඝනකාභ, මේ කොටස් දෙකම ඔයාලට විවිධ විදිහට පුරුදු වෙන්න පුළුවන්. මේ එක රේඛාවක් ඇඳලා දෙපැත්තට රේඛා 4 ඇඳලා ඒ දෙක යා කරගෙන මුළු යා කරලා උඩ කොටස ඇඳගත්තම ඊළඟට මේක පාට කරද්දී අපිට අනිවාර්යෙන් එළිය අඳුර දක්වන්න වෙනවා. එතකොට අඳුරේ සිට ක්‍රමක්‍රමයෙන් කොහොමද මේක එළිය වෙන්නේ කියන එක අපි අද කතා කරන්නේ. එතකොට
අපි දන්නවා මේක පැතලි පෘෂ්ඨයක් කියලා. එතකොට මේකට එළිය වැටෙනකොට ක්‍රමක්‍රමයෙන් තමයි එළිය වැටෙන්නේ. එතකොට දැන් මේකෙදී මම දකුණු පසෙන් එළිය නැත්නම් ලයිට් එක වැටෙනවා නම් අනිවාර්යෙන් වම් පස අඳුරු වෙනවා. එතකොට මම කරන්නේ ඔයාලට ඕනිම පාටක් යොදා ගන්න පුළුවන්. අඳුරේ ඉඳන් එළියට යන රේන්ජ් එකක් විදිහට. එතකොට මම මෙතෙන්දී බ්‍රවුන් එකයි ඔරේන්ජ් එකයි ගත්තේ. එතකොට මේ කලර්ස් දෙකෙන් මම ඩාර්ක් වෙන පැත්ත අර විදිහට පැතලි විදිහට පාට කරගෙන ඊට පස්සේ ලයිට් වෙන පැත්ත